क्रिएटिव आइडिया का होता है අත්තම කිව්වොත් අයියේ නිර්මාණය පහළුනේ නෑ නේද ආ කොහේ පහළ වෙන්නද මේ වගේ මේ කොන්ක්‍රීට් බිත්ති හතරක් මැද්දේ මම මේ ෆර්ම් එක ගන්න කලින් මාත් වැඩ කරා ඇඩ්වර්ටයිසින් ඒජන්සි එකක ක්‍රියේටිව් රයිටර් කෙනෙක් හැටියට මට ෆ්‍රෙෂ් අයිඩියා එකක් ඕන වුණාම මම මොකක්ද කරන්නද කරන්නේ අයිඩියාස් ටික ඔක්කොම ඔෆිස් එකේ තියලා ෆෝන් එකත් ඕෆ් කරලා දාලා කෙලින්ම පයින් මැවිදන් යනවා ගාලු පාරට इट पास नगर बस निष्कलंक बीच भैन इश्वर तरगन बीच बलागन ए निष्कलंक कमत्ति फ्रेश ऐडिया ओण तर मुखद ट्रैकल बलना